ඔනේ දැන් අද කතා කරන්න තියෙන්නේ අපිට 4016 අපි කතා කරලා අවසන් කළා 4016 නිर्देशي දැන් ඔන්න ඊට පස්සේ තියෙන්නේ ණය ක්‍රම පහයිනේ. ණය ක්‍රම පහේ නිर्देशي පිළිබඳ කතා කරන්නේ. ණය ක්‍රම වල ණය ක්‍රම පහ මොකක්ද කියන එක අපි ණය ක්‍රම වල ಉದ್ದೇಶයේදී කතා කළාම සාමාන්‍ය සරලයෙන් ටික මතක ඇති. ණය ක්‍රම පහ මොකක්ද කියාගෙන ගියොත් ඔබට මතක ඇති. දැන් අපි මේ කතා කරන්නේ නිත්‍යපකරණ පොත් වහන්සේගේ 22 වෙනි පිටුවේදී. ඒ තමයි නන්දියාවට්ට, තිපුක්කල, සීහවික්කලීති, දිසාලෝචන, අංකුශ කියන ඔය ටිකනේ ණය පහ කියලා කිව්වේ. දැන් ඔය ණය පහේ ඔන්න ಉದ್ದೇಶය කතා කළා, සාමාන්‍ය සරල මාතෘකාවක් කතා කළා. දැන් ඔන්න ණය පහේ නිर्देशය කතා කරන්න යන්නේ. දැන් අර කලින් කිව්වා වගේ ඒ ණය පහේ තියරි එක ණය පහට අදාළව අපිට ඉගෙන ගන්න තියෙන ඒවා මොනවද කියලා. ඒ ටික තමයි අන්න ඒ ණය පහේ පටිනිर्देशයේදී හම්බෙන්නේ තියරි එක විදිහට. දැන් මේ කතා කරන්න යන්නේ ඒ ණය පහේ තියරි එක නෙමෙයි, මේ කතා කරන්නේ සිලබස් එක තමයි මේ කතා කරන්න යන්නේ ණය පහේ. එතකොට ඔන්න ණය පහේදී කතා වෙන්න තියෙන ඒවා මොනවද කියන එක අපි දැන් කතා කරමු. මේක තමයි නිर्देशයේදී විස්තර කරන්නේ. අර වගේම තමයි 4016 නිर्देशයත් කතා කළේ ඒ විදිහටමනේ. ඒ විදිහටම මේකෙත් ණය පහේ නිर्देशය. දැන් ඔන්න බලමු. පළවෙනි එක නන්දියාවට්ට. මතක තියෙන ಉದ್ದೇಶයේදී කතා කරලා නන්දියාවට්ට කියන එක සරල මාතෘකාවක්. දැන් මේකෙදි ඉගෙන ගන්න තියෙන්නේ මොනවද කියන එක එනවා. ඒ තමයි ඔන්න කියනවා ධර්මයේ විතර රැගෙන යන යම් හාරයන් මගින්. හරිනේ, ධර්මයේ විතර රැගෙන යාමනේ හාරය කියලා කිව්වේ. ධර්මයේ විතර රැගෙන යන යම් හාරයක් මගින්. යම් හාරයක් මොකක් හරි. දේශනා හාරයෙන් හරි, විචේ හාරයෙන් හරි, ඕතරණ හාරයෙන් හරි, අදිඨාන හාරයෙන් හරි, පරික්කාරයෙන් හාරයන් 16 මොකෙන් හරි එකකින්. අන්න යම් හාරයක් මගින් තෘෂ්ණාවත්, අවිද්‍යාවත්, අකුසලයට අයත් කොට තෘෂ්ණාවත්, අවිද්‍යාවත්, අකුසලයට අයත් කොට. ওই තෘෂ්ණාවත් අවිද්‍යාවත් කියන වචන දෙක අපිට කලින් ආව මොන වගේද? ඒ තමයි මූලික කරුණු 18 දී මතකද? 19 වෙනි පිටුව පෙරලා ගන්න බලන්න පොත් වහන්සේගේ 19 වෙනි පුස්තකයේදී තියෙනවා මොකද්ද? මුල් පද 18 දී මූලික කරුණු 18 දී මුල් පද 18 මොනවාද? මම මේ 19 වෙනි පිටුව දැන් කියන්නේ. කුසල් පද 9කි, අකුසල් පද 9කි. එහි අකුසල් පද 9 යනු මොනවාද? තෘෂ්ණාවත්, අවිද්‍යාවත්, ලෝභය, ද්වේෂය, මෝහය, සුභ සංඥාවේ, සැප සංඥාවේ, නිත්‍ය සංඥාවේ, අනාත්ම සංඥාවේ කියලා කියනවා. දැන් ඔන්න ආයේ එමු අපි 22 වෙනි පිටුවේ මේ දැන් කතා කරගෙන ගිය හාරය. මේ හාරය නෙමෙයි, මේ ණය ක්‍රමයට. එතනදී මොකද්ද කරන්නේ? යම් හාරයක් මගින් තෘෂ්ණාවත්, අවිද්‍යාවත්, අකුසලයට අයත් කොට. එතකොට ඔන්න තෘෂ්ණාව, අවිද්‍යාව කියන එකට අපිට අන්න හම්බුන මොකේදද? අර මුල් පද 18 අන්න මේ මුල් පද 18 බෙදවන්නේ කොටස් දෙකකට, කුසල් පද 9කි, අකුසල් පද 9 කියලා. එතකොට ඒකදී අකුසල් පදවලදී අන්න අහු වෙනවා තෘෂ්ණාවත්, අවිද්‍යාවත් කියන එක අහු වෙනවා. පළවෙනි එකයි දෙවෙනි එකයි. එතකොට එහෙනම් නන්දියාවට්ටේ කියන එකේදී ඔන්නේ ඒකෙදි කතා වෙන්න තියෙන්නේ ඇත්තට මොනවද? අර මූලික කරුණු 18 කරුණු තමයි කතා වෙන්නේ. තෘෂ්ණාවත්, අවිද්‍යාවත්, අකුසලයට අයත් කොට. බලමුකෝ ඒක ඉස්සරහ ටික. සමතයත්, විදර්ශනාවත්, කුසලයට අයත් කොට. ඔන්න ආයන් 19 වෙනි පිටුවට. 19 වෙනි පිටුවේ බලන්න අර අතනදී බලන්න. ඒ කුසල් පද 9 යනු මොනවාද? අන්න ඒකෙදි කියන සමත භාවනාවේ, විදර්ශනා භාවනාවේ, අලෝභයේ, අද්වේෂයේ, අමෝහයේ, අසුභ සංඥාවේ, දුක්ඛ සංඥාවේ, අනිත්‍ය සංඥාවේ, අනාත්ම සංඥාවේ කොහොම යනවා. අන්න එතකොට එහෙනම් මෙතනදී දැන් ඔන්න ආයි 22 වෙනි පිටුවට આવත් මෙතනදී කියනවා සමතයත්, විදර්ශනාවත්, කුසලයට අයත් කොට. අන්න එහෙනම් මූලික කරුණු 18 කුසල් පද 9 පළවෙනි එකයි දෙවෙනි එකයි ගත්ත මොකද්ද? සමත භාවනාවත්, විදර්ශනා භාවනාවත් කියන එක අරන් තියෙනවා. එතකොට එහෙනම් මේකෙදි අපිට අමුතුවෙන් ආයෙ කතා කරන්න දෙයක් නැහැ. මුල් පද 18 නිर्देशයක් කියන එක කතා කරන්න වෙන්නේ නැහැ. ඇයි ණය ක්‍රමයේ තුලින්ම මුල් පද 18 කරුණු ටික තමයි ණය ක්‍රමයක් තුලින් කතා වෙන්නේ. අවිද්‍යාවයි, තෘෂ්ණාවයි, ඒ දෙකයි තියෙන්නේ මුල් කරුණු 18ට, මූලික කරුණු 18නේ අයිති උනේ. මතක තියව ඉගෙන ගත්තා. ඊට පස්සේ සමතයත්, විදර්ශනාවත් කියන එක මූලික කරුණු 18 කුසල් පැත්තට අයිති වෙන දේවල්. එතකොට ඔන්න
ඒ මූලික කරුණු 18න් ආපු අකුසල් වේවගෙන් කොටස් දෙකකුයි තෘෂ්ණාවයි අවිද්‍යාවයි කියන එකයි. කුසල් පැත්තෙන් සමතේ විදර්ශනාවයි කියන කරුණු දෙකයි එකතු වෙලාම අයත් කොට ඔන්න 22 වෙනි පිටුව දැන් අපි කියවන්නේ අයත් කොට චතුරාර්ය සත්‍ය හා ගලපා දහමට පමුණුවයිද මෙම ණය ක්‍රමය නන්දියා වට්ටයයි. එච්චරයි. ඒතර නන්දියා වට්ටේදී කතා කරන්න තියෙන්නේ මොනවද? තෘෂ්ණාව, අවිද්‍යාව, සමතේ විදර්ශනාව ගැන. එතකොට සමතේ විදර්ශන දැන් අපිට සමත විදර්ශනා කියන මාතෘකා කොහෙවත් හම්බුණාද කලින්? හාරයන් වල නෑනේ. එතකොට අන්න නන්දියා වට්ට ක්‍රමයේදී තමයි සමත විදර්ශනා පැත්ත ගැන කතා වෙන්නේ. ණය ක්‍රමවලදී. එතකොට ණය ක්‍රමවල ඇත්තටම කතා වෙලා තියෙන්නේ මොකද්ද? මූලික කරුණු 18ට අදාළ කරුණු ටිකක් තමයි කතා වෙලා තියෙන්නේ. එතකොට මූලික කරුණු කියලා 아무තෙන් කතා කරන්න ආයේ පොත් වහන්සේගේ ඉතුරු වෙන්නේ නැහැ. ඒ නන්දියා වට්ටේ කතා කළා කියන්නේ මූලික කරුණු වලින් කරුණු 4ක් කතා කරලා ඉවරයි. ඒකට ආන්නේ ඒකයි. එතකොට නන්දියා වට්ට කියන ණය ක්‍රමය තුල ඒ ණය ක්‍රමයේ පටිනිද්දේශදී විස්තර ඇතුව කතා කරනකොට තියරි එකේදී අර මූලික කරුණු 18 කියන අදාළ ඒ තියරි ටිකකුත් ඒ කරුණු 18 තීර ටිකක් කතා වෙනවා. ඒ කරුණු 18 කරුණු 4ක තීර ටිකක් කතා වෙනවා. අවිද්‍යාවත්, තෘෂ්ණාවත්, සමතයත් විදර්ශනාවත් කියන ටික. ඒකට ඕකයි. ඒතර නන්දියා වට්ටේට ඔන්න නන්දියා වට්ටේ නිද්දේශය ඉවරයි. ඊට පස්සේ ඊළඟ ණය ක්‍රමය. ඊළඟ ණය ක්‍රමයේ නිද්දේශය. ඒ තමයි දෙවෙනි ණය ක්‍රමයේ මතකතිනේ අපි උද්දේශය ඉගෙන ගත්ත මොනවද? තිපුක්කල කියලා. එතකොට ඒකෙදි ඉගෙන ගන්න හම්බෙන දේවල්. ඔන්න ආයෙමු. 22 වෙනි පිටුව ඒ තමයි ධර්මයේ විතර රැගෙන යන යම් හාරයක් මගින්. ඔන්න ධර්මයේ විතර රැගෙන යන යම් මොකක් හාරයන් 16 මොකක් හරි එකක් හාරයක් මගින් කුසල අකුසල්ද ඔන්න ලෝභ ආදී අකුසල මූලයන්ගෙන් වන පිරිහීමත් කුසල්ද අලෝභ ආදී අකුසල මූලයන්ගෙන් වන දියුණුවත් ලෝභයෙන් ඉතින් කොහොමද පිරෙනවනේ ඊට පස්සේ අලෝභයෙන් කොහොමද දියුණුවක් නෙවෙයි දියුණුවත් සත්‍ය වශයෙන්ම ඒ අයුරින්ම නොවෙනස් අයුරින්ම දක්වා චතුරාර්ය සත්‍ය හා ගලපා දහමට පමුණුවයිද මේ ක්‍රමයේ තිපුක්කල නම් වේ. එතකොට මේ බලන්න කුසල් අකුසල් ලෝභ අලෝභ ඒවත් මොකේද අයිති උනේ? ඒවට ආවේ මූලික කරුණු 18 දී නේද? මතකද අතනද කිව්වා? තෘෂ්ණාව, අවිද්‍යාව, ලෝභය අන්න ඇවිල්ලා තියෙනවා. අන්න ලෝභය. ඊට පස්සේ සමත විදර්ශනා අලෝභය අන්න ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට ණය ක්‍රමවලදී ඇත්තටම කතා වෙලා තියෙන්නේ මොනවද? මූලික කරුණු 18ට දාලා කරුණු ටික තමයි කතා වෙන්නේ. විවිධ ණය ක්‍රමවලදී මූලික කරුණු 18 එක කරුණු ටික කතා වෙනවා. ඒක තමයි වෙන්නේ. එක ණය ක්‍රමයන් පහ තුලදී එක විවිධ ණය ක්‍රමයන් තුල මූලික කරුණු 18 විවිධ කරුණු ටික කතා වෙනවා. ඒක තමයි නිද්දේශයේ අටියට මේ කියන්නේ. ඒක තමයි කියන තිපුක්කල. ඒකේ නිද්දේශයේ ණය ක්‍රමයේ ඊළඟ එක සිහ වික්කිලීත ණය ක්‍රමයේ බලමු මොනවද කියලා 23 වෙනි පිටුව. ධර්මයේ විතර රැගෙන යන යම් හාරයක් මගින් සතර විපල්යාසයන් හා මතක ඇතිවවා සතර විපල්යාසයන් ගැන අපි කතා කරා. මොනවද? ඒ සතර විපල්යාසයන් මොනවද? සතර විපල්යාසය තමයි සුභයි කියලා ගන්න එක, සැපයි කියලා ගන්න එක, නිට්ටයයි කියලා ගන්න එක, ආත්මයි කියලා ගන්න එක. එතකොට මේ සතර විපල්යාසයන් ටික අපිට කොතනද යන්න හම්බුනේ? මූලික කරුණු 18 නේ. මූලික කරුණු 18 බලන්න ඒ ටික ඔක්කොම තියෙනවා. තෘෂ්ණාව, අවිද්‍යාව කතා වුණා, ලෝභය හරි කතා වුණා, ද්වේෂය, මෝහය අන්න එනවා සතර විපල්යාසයන් ටික තමයි ඊට පස්සේ එන්නේ. අකුසල් පැත්තට සුභ සංඥාව, සැප සංඥාව, නිත්‍ය සංඥාව, ආත්ම සංඥාව. ආත්ම සංඥාව, නිත්‍ය සංඥාව, සැප සංඥාව, සුභ සංඥාව. ඔය හතරට කියනවා මොනවද? සතර විපල්යාස කියලා. එතකොට අන්න ඔය සතර විපල්යාසයන් හා 23 වෙනි පිටුවට මහපව් විපල්යාසයන් හා ඒ කියන්නේ මූලික කරුණු 18 ටික කතා වෙන්නේ මේකෙත්. විපල්යාසයන් හා විපල්යාසයන් නිසා සත්වයන් කිලිටි වීම ගැනත් සද්ධාදී ඉන්ද්‍රියන් ධර්මයන්ගෙන්
දහම තුල ලබන දියුණුවත් අන්න ඊට පස්සේ ඉන්ද්‍රිය ධර්ම ටිකක් තව මොනවද කුසල් මූලික කරුණු 18 කුසල් පැත්තට බලන්න. සමත භාවනාවේ විදර්ශනා භාවනාවේ අලෝභයේ අද්වේෂයේ අමෝහයේ අසුභ සංඥාවේ දුක්ඛ සංඥාවේ අනිත්‍ය සංඥාවේ ඊට පස්සේ ආත්ම සංඥාවේ. එතකොට ඔය ටික අන්න ඒවත්. එතකොට මොකද්ද දහම තුලින් ලබන කිලුට වීම කියන සද්ධාදී ඉන්ද්‍රියන් ධර්මයන්ගෙන් දහම තුල ලබන දියුණුවත්. එතකොට මේ සමතේ විදර්ශනාව අලෝභ අද්වේෂ සමෝහ සුභ සංඥා දුක්ඛ අසුභ සංඥාව දුක්ඛ සංඥා අනිත්‍ය සංඥා අනාත්ම සංඥා ඔක්කොම තියෙන්නේ පුරුදු කරගන්නේ කොහොම කෙනෙක්ද? ශ්‍රද්ධාදී ඉන්ද්‍රියක්. මේ කෙරෙහි තියෙන පැහැදීමක් තියෙන කෙනෙක් නෙන්නේ. නැත්තම් ඒ අසුභය පුරුදු කරගන්නේ අනාත්මය කියන එක විස්තර ආත්මය කියන සංඥාවෙන් ඉන්නේ. එතකොට යම් ඇස අනාත්මයි කියලා ශ්‍රද්ධාවක් තිබිච්ච කෙනෙන්නේ ඇස අනාත්මයි කියලා පුරුදු කරන්න යන්නේ. නැත්තම් පුරුදු කරන්නේ නැහැ නේ කෙනෙක්. එතකොට අන්න ඒකයි මේ ශ්‍රද්ධා ඉන්ද්‍රිය ධර්මයන් ගෙන් ලබන ඒ ශ්‍රද්ධා මුල් කරගෙන ලබන දියුණුවත් අර සතර විපල්යාසයෙන් වෙන අනතුරත් ඊට පස්සේ අර ශ්‍රද්ධාදී ඉන්ද්‍රියන්ගෙන් ලබන දියුණුවත්. එතකොට ඉන්ද්‍රිය ධර්ම මතකද? ඉන්ද්‍රිය ධර්ම පහක් තියෙනවනේ ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා. ඔන්න ඔය ශ්‍රද්ධා, විරිය, සති, සමාධි, ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්මයන්ගෙන් වෙන දියුණුවත්. සතර විපල්යාසයන්ගේ ආදීනවයත් පිරිහීම පැත්තත් ඔය ඉන්ද්‍රිය ධර්ම පහෙන් වෙන දියුණුවත් ගැන කතා කරමින් චතුරාර්ය සත්‍ය අන්න ගලපනවද ගලපලා දහමඩ පමුණුවයිද ආන් ඒ ක්‍රමයේ තියෙන්නේ මොකේද? සිහි වික්ලිත කියන ණය ක්‍රමේ. ඕක තමයි ඔන්න මේ දැන් සිලබස් එක. මේකට අදාළ තියරිය කියන ඒ ගලපලා බලලා එහෙම කතා වෙන්නේ මොනවද? මේ සතර විපල්යාසයන් විස්තර කරලා තියෙන්නේ කොහොමද? ඒ ඉන්ද්‍රිය ධර්මයන් විස්තර කළානේ ඒව අන්න තියරිය එක. ඒ තියරිය කියේ මොකද්ද? පටිනිද්දේශය. සිහි වික්ලිත කියන ණය ක්‍රමයේ පටිනිද්දේශය. ඒක ඉස්සරහට. ඊට පස්සේ ඊළඟ එක දිසාලෝචන කියන ණය ක්‍රමය. ණය ක්‍රමයේ දැන් හතරවෙනි එක. ණය ප්‍රහයිනේ ණය පහේ හතරවෙනි එක මේ දිසාලෝචන. එතකොට මේ දිසාලෝචන කියන එකේ මාර්තුකාව අපි උද්දේශයේදී කතා උද්දේශයක් කියලා කියන්නේ පොඩි මාර්තුකාවක් විදිහට යන්නේ කෙනෙක් කියලානේ කිව්වේ. එතකොට ඒකේ උද්දේශයේදී අපි කතා කළා දිසාලෝචන කියන්නේ මොකක්ද කියලා. දැන් පොඩි මාර්තුකාවක් දැන් ඒක විස්තර ඇතුව. අන්න ඒකේ තීරය කියන්න කලින් දැන් මේ දිසාලෝචන එකේ සිලබස් එකට අදාළ ටික මේ කියන්නේ. බලමු මොනවද කියලා. ගාථා රහිත දේශනාවන් තුල තැන ගාථා රහිත දේශනාවන් තුල එතකොට වෙන දේශනා නෙමෙයි දැන් වෙయ్యාකරන අදාළ සූත්‍ර දේශනා තියෙනවා ඒව නෙමෙයි මේ ගාථා රහිත දේශනාවන් තුල ගාථා රහිත සහිත නෙමෙයි එතකොට රහිත සහිත කියනේව තේරුම් ගන්න. රහිත කියන්නේ නැහැ. සහිත කියන්නේ තියෙනවා. ඒතර රහිත සහිත තේරෙන්නේ නැහැ කියන්නේ එතකොට ඒක ධර්මයේ ප්‍රශ්නේ නෙමෙයි ඒක සිංහල වල ප්‍රශ්නයක්. ඒ සිංහල තේරෙන්නේ නැති ප්‍රශ්නයකට සිංහල පන්තියකට යන්න ඕන. රහිතයි කියන්නේ නැහැ. සහිතයි කියන්නේ තියෙනවා. එතකොට මෙතනදී කතා කරන්නේ ගාථා රහිත දේශනා රයන්න. එතකොට ගාථාවක් නැති. රහිත දේශනාවන් තුල තැන යම් කුසල ධර්මයෝ වෙද්ද අන්නේ ධර්මයෝ කුසල ධර්මයෝ වදාරන ලද්දාහුද ඒවා සිතින් විමසා බැලීම දිසාලෝචන නම් වූ ණය ක්‍රමයේ නිर्देशය වන. ඒතර කුසල ධර්මයන් පිළිබඳව ගාථා රහිත දේශනාවන්ගෙන් කුසල ධර්මයෝ අරගෙන ඒවා පිළිබඳව විමසීමක් කරනවා. ආන් ඒක තමයි දිසාලෝචනය කරන්නේ. මේ මොකද්ද කියන එක අන්න මේ සිලබස් එක තීරය ගන්න ඉස්සරහට එනවා පටිනිද්දේශය. දැන් මේ නිर्देशය. එතකොට නිर्देशයේදී ඔක්කොම නිर्देशවලදී කතා කරන්නේ සිලබස් එක. පටිනිද්දේශයේදී කතා කරන්නේ තීරිය. දැන් බලමු ඊළඟ එක. හාරයන් 10 මේ හාරයන් නෙමෙයි. මොකද ණය ක්‍රම පහේ අවසාන ණය ක්‍රමය අංකුශ. මොකක්ද ඒකෙන් කියන්නේ? දිසාලෝචන ණය ක්‍රමය. දිසාලෝචන ණය ක්‍රමය. මොන දැන් මතක තියාගන්න. දිසාලෝචන කිව්වේ කලින් කතා කරා. දිසාලෝචන කිව්වේ වෙන්නේ මොකද්ද කිව්වේ? කුසල ගාථා රහිත දේශනාවන්ගෙන් කුසල ටික ගත්තා. ඒක තමයි විමසන්නේ. එතකොට එහෙනම් අංකුශ කියන එකට සම්බන්ධ වෙනවා මොකද්ද? දිසාලෝචන කියන ණය ක්‍රමයක් ඕන වෙනවා අංකුශට යන්න. අංකුශ කියන ණය ක්‍රමයට එන්න නම් කෙනෙකුට දිසාලෝචන එක එන්න ඕනේ. ඒ කියන්නේ මේ කියන්නේ දිසාලෝචන නම්
ණය ක්‍රමයෙන් මේ සිංහල ධර්මයේ නෙමෙයි. මේ සිංහල තේරෙන්නේ නැත්නම් කරන්න දෙයක් නේ සිංහල ප්‍රශ්නයක්. දිසාලෝචන නම් ණය ක්‍රමයෙන් ධර්මය හොඳින් විමසා බලා අන්න විමසා බලා ගාථා රහිත දේශනාවන් තුලින් කුසල ටික අරගෙන හොඳින් විමසා බලා සූත්‍ර දේශනාවෙන් ඉස්මතු කොට ඒ ටික ඔන්න සූත්‍ර දේශනාවත් ඉස්මතු කරගෙන සියලු කුසල් අකුසල් පිළිබඳව අය දැන් අරගේ කුසල අකුසලනේ. ඒතර කුසල් අකුසල් මිශ්‍ර වෙලා තියෙනවා. දැන් මේකෙදි කුසල් අකුසල් වෙනම කඩනවා. කුසල් අකුසල් පිළිබඳව ධර්මානුකූල විනිශ්චයකට යයිද මේ ක්‍රමය අංකුස නම් වෙයි. ඔන්න අංකුසේ නිर्देशය. දැන් හරිද? ඔන්න ඔය ටික කතා කළා. දැන් ඔන්න වෙනම විස්තරයක් යනවා. අපි ඒ ටිකත් කතා කරලා අවසන් කරමු. එතකොට අපිට ඊට පස්සේ පටන් ගන්න තියෙන්නේ ඊළඟ දවසේ ඉඳන් පටිනිर्देश ක්‍රම ටික. මේ ටිකත් අපි කතා කරලා අවසන් කරමු. දැන් ඔන්න මේක ඉවරයි. ණය ක්‍රම ටික ණය ක්‍රමේ වල නිर्देश ඉවරයි. ඒ නිर्देशයට අදාළව හැබැයි තව චොඩ්ඩක් විස්තර කරනවා. ඒ ධර්ම කරුණු ටිකක් හරි ලස්සන. ඔන්න පොඩි අපි අහලා නැති කරුණු ටිකක් මෙතනදී විස්තර වෙනවා. ඒ තමයි අපි මේ ටික කියවලාම යන්කෝ. 22 වෙනි 23 වෙනි පිටුවේ පළමු කොට ධර්මයේ වෙතට රැගෙන යන 16 වැදෑරුම් හාරය යෙදී යුත්තහය. හරිනේ. 16 වැදෑරුම් හාරය ඔන්න යොදලා දිසාලෝචන ක්‍රමයෙන් කුසල් අකුසල් ධර්මයෙන් විමසා බලා. ඒ දිසාලෝචන ක්‍රමයේ මතකනේ ඒකෙත් මොකද්ද ඉගෙන ගන්නවා කිය කුසල අකුසල ධර්මියෝනේ. ධර්මයෙන් විමසා බලා ක්‍රමයෙන් ධර්මයෙන් විමසා බලා අංකුස ක්‍රමයෙන් හරි ඉස්මතු කොට අංකුස ක්‍රමයෙන් ඒ කුසල අකුසල ඒ මිශ්‍රව තිබ්බ කුසල අකුසල ඒවා වෙනම ගත්තා. අංකුසයෙන් මේක කුසල් මේක අකුසල් කියලා වෙනම අරගෙන අංකුස ක්‍රමයෙන් ඉස්මතු කොට වෙනම ගත්තා. මිශ්‍රව තිබ්බ කුසල අකුසල ටික වෙනම ගන්නවා. කුසල් අකුසල් කියලා වෙනම ගන්නවා. ඉස්මතු කොට ඉන්පසු නන්දියාවට්ටේ මතක තියෙන්නේ. නන්දියාවට්ටේදී කතා කරේ මොනවද? අවිද්‍යාව, තෘෂ්ණාව, ඊළඟට සමත විදර්ශනා. ඕවනේ නන්දියාවට්ටය ඊළඟට තිපුක්කල සිය වික්ලීති යන තුන් ක්‍රමයෙන් සූත්‍රය විස්තර කළ යුත්තේ. එතකොට මේ ওই විදිහට තමයි උන් දැන් මම ඒකනේ මේ සිලබස් එක කියන්නේ කියලා ওই විදිහට එහෙනම් උගන්වන්න කියලා තමයි මේ කියන්නේ විස්තර කළ යුත්තේ. දැන් ගුරුතුමාට කියන සර්ට කියන්නේ මේ විදිහට විස්තර කරන්න ඕන කියලා. ඒ විස්තර යන තියරි එක අන්න පටිනිर्देशයේදී එනවා. විස්තර කළ යුත්තේ. ඔන්න ඊට පස්සේ හරි ලස්සන ටිකක් යනවා. මෙන්න මේ ටික අමතක කරගන්න එපා. මේ දැන් යන කියන ටික. මේ දැන් කියන ටික ඔන්න පොඩි ෂෝට් නෝට් එකක් ගහගත්තට ප්‍රශ්නයක් නැහැ. මේ ටික ඕන වෙනවා ඉස්සරහට. පදයක ඒ කියන්නේ යම් දහම් පදයක තිබෙන අකුරු. ඒක යම් දහම් පදයක තියෙන අකුරු ටික. අනිත්‍යයි කියන වචනේ අකුරු ටික තියෙන ආයන්න නියන අන්නේ අකුරු. ඒවට කියනවා අක්කරං. යම් දහම් පදයක තිබෙන අකුරු අක්කරං පදං ඒ පදේ පදං ව්‍යංජන දැන් මේ මොනවද කියන එක දැන් තේරුම් දන්නේ නැති වෙයි. ඒව ඉස්සරහට විස්තර කරනවා. පදං කියේ මොකද්ද? ව්‍යංජනං කියේ මොකද්ද? ඒව විස්තර කරනවා. ව්‍යංජනයේද වචන විග්‍රහය නිරුක්තියද මතක අපිට කලිනුත් හමුන නිරුක්තිය කියන වචනය. නිරුක්තියද එමෙන්ම විස්තර දැක්වීමද නිर्देशය. එතකොට නිर्देशය කියන වචනේ තේරුම තමයි විස්තර දැක්වීම කියන එක. නිर्देशයද ඒ මනවින් ගලපාලීම ආකාරං යම් ආකාරයකින් කියලා කිව්වොත් එහෙම ඒකේ තේරුම මොකද්ද? මනවින් ගලපා බලා කියලා. මේ ධර්ම කාරණාව යම් ආකාරයකින් දේශනා කොට ඇත්තේ කියලා අපිට හම්බුණා කිව්වොත් එතකොට ඒකේ තේරුම මොකද්ද වෙන්නේ? එහෙනම් මේ ධර්ම කාරණාව මනවින් ගලපලා බලලා තියෙන්නේ කියන එක මේ කියන්නේ. ඊට පස්සේ අපිට හම්බුණා මෙහෙම එකක්. මේ ධර්ම කාරණාවේ නිर्देशය මෙයයි. එතකොට නිर्देशය කිව්ව මොකද්ද? විස්තර කරලා තියෙනවා කියන. ඒ වචන තමයි මේ ඉගෙන ගන්න කියලා කිව්වේ. ආන් ඒ ටික එකයි ෂෝට් නෝට් එකක් මම පොඩ්ඩක් ලියා ගන්න කියලා කිව්ව පොඩි නෝට් එකක් දාගන්න. අක්කරං කිව්වේ අකුරු, පදං කිව්වේ පදය, ව්‍යංජන කිව්වේ ව්‍යංජනේ. මේ ව්‍යංජන කියන එක තව විස්තර කරනවා. ඉස්සරහට ඒවා අපි ඉස්සරහදී ඉගෙන ගමු. නිරුක්ති කිව්වේ වචන විග්‍රහය, නිर्देशය කිව්වේ විස්තර කර දැක්වීම, මනමින් ගලපා බැලීමට කියනවා ආකාරං. යන මෙපමණින්
මෙපමණකින් සියලු ව්‍යංජනේ වෙයි. ඔන්න හොඳට තේරුම් ගන්න. ව්‍යංජන කියන කරුණ තුල කරුණු කීයක් තියෙනවද? ආකාරං, පදං, ව්‍යංජනං, නිරුත්ති, ආකාරං. ඔය කියන කරුණු පහේ එකතුවකට තනි වචනයක් කියනවා මොකද්ද? ව්‍යංජනයක් කියලා. ව්‍යංජනයක් තුල තියෙනවා අක්කරයක්, අක්කරං, අකුරු, පදං, පද. ව්‍යංජනයක් තුලත් තියෙනවා ව්‍යංජනං, ව්‍යංජන කියලා එකක්. නිරුක්ති, වචන විග්‍රහයක්. නිද්දේශං, නිද්දේශයක්. ඊට පස්සේ නිද්දේශං, ආකාරං, මනවින් ගලපාලීමක්. ඔය තියෙන කරුණු ටිකේ එකතුවට කියනවා 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඔය කරුණු 6න් යමක් යුක්තයිද අන්න ඒකට කියනවා ව්‍යංජනයක් කියලා. එතකොට අපිට හම්බ වෙනවා මේ ධර්මයේ ව්‍යංජනයක් කියලා. ව්‍යංජනානුසාරයෙන් විස්තර කරලා කියලා කියනවා. එතකොට මේ ව්‍යංජනානුසාරයෙන් විස්තර කරලා තියෙනවා කියන්නේ මොකද? ඒ තුල තියෙනවා පදය, අක්කරය, ව්‍යංජනය, නිරුත්තිය, නිද්දේශය, ආකාරං. ඒ ඔක්කොගේම එකතු වෙලා කියනවා ව්‍යංජනයක් කියලා. ඔන්න ව්‍යංජනයක් කියන වචනේ තේරුම මොන මෙතනදී හම්බුනේ. දැන් ඔය මතක තියාගන්න. ඒක මම නෝට් එකක් දාගන්න කිව්වේ. ඊට පස්සේ අපි බලමු ඊළඟ එක. සූත්‍ර දේශනාවේ අර්ථ මතක ඇතිනේ අපි ඉගෙන ගත්ත සූත්‍ර දේශනා අර්ථ සහ ව්‍යංජන වශයෙන් කොටස් දෙකක කියලා කලින් ඉගෙන ගත්ත මතකද දවසක කොහෙද ඒක තිබ්බේ බලන්න පෙරලන්න බලන්න පොත ඔහොම පිටිපස්සට ඔහොම බලගෙන යනකොට කොහේ හරි හම්බෙයි. ඒ තමයි නිත්‍යපකරණයේ පටන් ගන්න තැනම මෙහෙම ලොකු කළු අකුරෙන් ලොකුවට තඩියට ඇවිල්ලා ඒකේ අංක 2 යටතේ මතක් ඉගෙන ගත්ත මතකද? භාග්‍යතුන් වහන්සේගේ සූත්‍ර දේශනාව 12 පදයකින් යුක්තය. ඒ සියලු බුද්ධ වචන ව්‍යංජන හා අන්න ඒ ව්‍යංජන කියන එකේ තිබිච්ච කරුණු ටික තමයි මේ කිව්වේ. ව්‍යංජන හා අර්ථ වශයෙන් යුක්තය. අර්ථය යනු කුමක්ද? ව්‍යංජන යනු කුමක්ද කියා ඒ දෙකම දත යුත්තේ. අන්න ඒ එදා ඒ කියපු වචනේ තේරුම තමයි අද මෙතනදී මේ හම්බෙන්නේ 23 වෙනි පිටුවේදී. ව්‍යංජන කියවේ මොකක්ද? දැන් මෙන්න අර්ථ කියන එකේ තේරුම දැන් යනවා. සූත්‍ර දේශනාවේ අර්ථය මේ 6 පදයට අයත්ය. ඒතර ව්‍යංජනයට පද 6ක් තිබ්බා. අක්කරං, පදං, ව්‍යංජනං, නිරුත්ති, නිද්දේශං, ආකාරං. ඊට පස්සේ අර්ථයටත් පද 6ක් එනවා කියනවා. ඒ තමයි මොනවද කියන සංකාසන. සැකවින් පැවසීමය. ඊට පස්සේ පකාසන. මුලින්ම කරන පැහැදිලි කිරීම පකාසන. විවරණ කරුණු විස්තර කිරීම. විභජන කරුණු බෙදා දැක්වීම. උත්තානී කම්මං කරුණු ඉස්මතු කිරීම. පඤ්ඤත්ති කරුණු පැනවීම යන 6යි. ශ්‍රාවක ජනයාගේ සිත ධර්මයට ප්‍රබෝධමත් කිරීමේ ක්‍රියාව අර්ථයෙන් දක්වන ලදී. අන්න අර්ථයෙන් කරවන්නේ මොකද? අර්ථයෙන් වන ෆන්ක්ෂන් මේකේ අර්ථයෙන් වන දේ තමයි මොකද්ද කරන්නේ? ශ්‍රාවක ජනයාගේ සිත ධර්මයට ප්‍රබෝධමත් කරවීමක් තමයි අර්ථයකින් කරන්නේ. ඒ අර්ථ තුල තියෙනවා සංකාසන, සැකවින් පැවසීම, පකාසන මුලින්ම පැහැදිලි කිරීම, විවරණ කරුණු විස්තර කිරීම, විභජන කරුණු බෙදා දැක්වීම, උත්තානීකම්මං කරුණු ඉස්මතු කිරීම, පඤ්ඤත්ති පැනවීම. ඔය කරුණු ටිකේ එකතුවට කියනවා මොකද්ද? අර්ථය කියලා. ව්‍යංජන අර්ථ භාගතුනාසික ධර්මයේ ව්‍යංජන අර්ථ ව්‍යංජන වශයෙන් කොටස් දෙකක කිව්වේ ඒකයි. ඒ දෙකේ තේරුම තමයි මෙන්න කිව්වේ. එතකොට ඔන්න හරි. එතකොට අපිට හම්බ වෙනවා යම් කොහේ හරි තැනක මේ පඤ්ඤත්තියකි. ඒතර පඤ්ඤත්ති කියන එක අයිති උනේ කොහෙද? අර්ථයටනේ. මේ නිද්දේශයකි. ඒ කියන්නේ මොකද්ද? එතනදී විස්තර ගන්න ව්‍යංජනයක්. ඒ නිද්දේශ කියනවා අයිති ව්‍යංජනයට. මේ පඤ්ඤත්තියකි. ඒක අයිති අර්ථයට. මේ උත්තානී කම්මේකි. එතකොට ඔහොම ආයෙවිලනවා. ඉස්මතු කිරීමක කියලා. එතකොට ඒක අයිති අර්ථයක්. එතකොට අන්න ඒකයි මේවා ටිකක් හොඳට නෝට් එකක් දාගෙන මතක තියාගන්න කියලා කිව්වේ. මතක ඇති ඒවා. හරි. ඊට පස්සේ යමු ඉස්සරහට. ඊළඟ එක. නන්දියාවට තිපුක්කල සිහිය වික්කිලිත යන ක්‍රම 3ක්. හරිනේ? ණය ක්‍රම 3ක්. සූත්‍ර දේශනාවේ අර්ථ ගන්නා අයුරු ගණන් කොට කියන ලද
සංකාසනාදී පදසයත්. දැන් සංකාසනා ප්‍රකාශනා කියලා මතකදී පදසය අපි ඉගෙන ගත්තේ දැන්. ඒව කොහෙටද අයිති වෙන්නේ? අර්ථයනේ. එතකොට සංකාසනාදී පදසයත් ඒ කියන්නේ මොකද්ද මෙතනදී? අර්ථය කියන එක. සූත්‍ර දේශන දැන් ඒක අපිට මේ විදිහට කියන්න පුළුවන්. සූත්‍ර දේශනාවේ අර්ථ ගන්නා අයුරු ගණන් කොට කියන ලද අර්ථයක් කියලා කියන්න පුළුවන්. අර්ථයට නැති වෙන්නේ සංකාසනා ප්‍රකාශනා විවරණ විභජන අන්නේ සංකාසනා පදසයත්. සංකාසනාදී පදසයත් කියුම මොකද්ද? මේ අර්ථයත් කියන එක. පදසයත් යන මේ කොටස් 9න් අන්න 9ක් උනේ කොහොමද? දැන් ඔළුව කහන්න එපා. 9ක් වෙච්ච හැටි බලන්න ඕන. කොහොමද ඒ තියෙන්නේ කියලා. ඒ තමයි මොකද්ද? නන්දියාවට තිපුක්කල සීහ වික්කලිත. ණය ක්‍රම 3යි. සංකාසනා ප්‍රකාශනා විවරණ විභජන උත්තානී කම්මං පඤ්ඤත්ති එතන 6යි. අර්ථය කියන වචනයට අදාළ කරුණු 6යි. අර්ථය කියන වචනයට අදාළ කරුණු 6යි. නන්දියාවට තිපුක්කල සීහ වික්කලිත කියන ණය ක්‍රම 3යි එකතු වුණාම 6යි 3යි 10යි එහෙම කියන්න එපා. 6යි 3යි කීයද? 9යි. අන්න ඒක තමයි මේ කියන්නේ. යන මේ කොටස් 9න් භාග්‍යතුන් වහන්සේගේ සූත්‍ර දේශනාවේ අර්ථය ඊතා යහපත් ලෙස යොදන ලද්දේ. එතකොට භාග්‍යතුන් වහන්සේ අපිට කොහේ හරි සූත්‍ර දේශනාවක අර්ථයක් කියලා කියනවනම් ඒකට කරුණු කීයක් එකතු වෙලා තියෙනවද? 9ක්. සංකාසන ප්‍රකාශන විවරණ විභජන උත්තානී කම්මං පඤ්ඤත්ති කියන අර්ථය කියන වචනයට අදාළ කරුණු 6යි. නන්දියාවට තිපුක්කල සීහ වික්කලිත කියන ණය ක්‍රම 3යි එකතුවකට ඔය කරුණු 6 ඔය කරුණු 9 තනි එකතුවකට කියන භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ සම්පූර්ණ අර්ථයක් කියලා. ඔන්න ඕක තමයි මේ කිව්වේ. අර්ථය ඊතා යහපත් ලෙස යොදන ලද්දේය. ඊළඟ එක. මෙහි සඳහන් කළ සූත්‍රයක අරුත් දැනගැනීමට උපකාරී වන කොටස් 9ක්. දැන් මෙහි සඳහන් ඒ 9 තමයි මේ දැන් කිව්වේ. 9ක් ධර්මයේ වෙත රැගෙන යන හාරයන් 16ක්. ඊට පස්සේ ව්‍යංජන පද 6ක්. ව්‍යංජන පද 6 මතකද? දැන් අපි ඉගෙන ගත්තේ අක්කරම් පදම් ව්‍යංජනං නිරුත්ති නිද්දේශං ආකාරං කියලා ආන්ගේ 6ක්. ඊට පස්සේ දිසාලෝචන අංකුස යන ක්‍රම 2ක්. වශයෙන් කරුණු 33කි. හරිනේ. දැන් මේ කතා කරගෙන කලින් කතා කරපු ඔන්න බලන්න කරුණු 33 හැදෙන හැටි. මෙහි සඳහන් කළ සූත්‍රයක අරුත් දැන ගැනීමට උපකාරී වන කොටස් 9. ඒ 9නේ දැන් ආර්ථය කියන එකෙන් 6යි. ඊට පස්සේ මොනවද? නන්දියාවට තිපුක්කල සීහ වික්කලිත කියන කොටස් 3 එකතු වුණාට පස්සේ 9 හැදුනේ. ආන් ඒ 9යි 9ත් මේ සිංහල බණ නෙමෙයි. 9ත් ධර්මයේ වෙත රැගෙන යන හාරයන් 16ක්. එතකොට 16යි 9. දැන් ඔන්න ගණන් maths 16යි 9යි එකතු කරගන්න. එතකොට ධර්මයේ වෙත රැගෙන යන හාරයන් 16ක්. එතකොට 16යි 9යි ව්‍යංජන පද 6ක්. එතකොට ව්‍යංජනයකට අයිති වෙන කරුණු 6 අපි කතා කරානේ. අක්කරම් පදං ව්‍යංජනං නිරුත්ති නිද්දේශං ආකාරං කියලා. එතකොට ඔන්න දැන් maths 9යි 16යි ඔන්න එකතු කරා. ඒකට ව්‍යංජන පද 6ත් එකතු කරලා 9යි 16යි ආයේ 6යි. ඊට පස්සේ දිසාලෝචන අංකුස ණය ක්‍රම 2යි. 16යි 9යි ඉස්ලාම පටන් ගත්තම මෙහෙම 9යි 16යි 6යි ඊට පස්සේ ණය ක්‍රම 2යි 1යි 2යි. එතකොට ඔය ටික ඔක්කොම එකතු කරාට පස්සේ හැදෙනවා කියනවා 33ක් maths. ඔය maths. අන්න ඒ 33 කී. අන්න ඒකට කියනවා නෙත්‍ය හෙවත් ධර්මයට පැමිණවීම යනු මෙපමණයි. එතකොට නෙත්තිප්පකරණයෙන් ඇත්තටම ඉගෙන ගන්න තියෙන්නේ මෙන්න මේ ටික කියනවා. අර්ථ ඊට පස්සේ අර මොනවද මේ නන්දියාවට තිපුක්කල සීහ වික්කලිත කියන එකෙන් හැදිච්ච ඒ කරුණු 9යි හාරයන් 16යි. ඊට පස්සේ ව්‍යංජන පද 6යි දිසාලෝචන අංකුස කියන ටිකේ තමයි මේ නෙත්‍ය කියලා ඇත්තටම ඉගෙන ගන්න තියෙන්නේ කියනවා. ওই කරුණ 33 කියනවා. ඕක තමයි නෙත්‍යපකරණේ ඉගෙන ගන්න තියෙන්නේ. ඔන්න ඔච්චරයි කියනවා. දැන් ඔන්න ඒ 33 තමයි ඔන්න ඉගෙනගෙන යන්නේ. දැන් ඔන්න සිලබස් ඉවරයි කියලා දීලා ඊළඟට පටන් ගන්න තියෙන්නේ තියරි එක පටිනිද්දේශයේ විස්තර ඇතුව.
අපි බලමු.